අපේ සාම්ප්‍රදායික අවුරුදු කෑම මේසය කිව්වම ඔයාට මතක් වෙන්නේ මේ වගේ පින්තූරයක් නේද? හැබැයි අනාගතයේදී මේක මෙහෙම තිබ්බොත්. මම ලෝකයේ දක්ෂම AI ඒජන්ට්ස්ලා තුන්දෙනෙක්ට අභියෝග කළා අපේ අවුරුදු මේසය 2077 අවුරුද්දට ගැලපෙන විදියට අලුතින්ම නිර්මාණය කරන්න කියලා. ChatGPT, Gemini සහ Claude. මෙන්න මෙයාලට මම දීපු ප්‍රොම්ප්ට් එක. බලමු මේ තුන්දෙනාගෙන් කවුද වැඩේ සුපිරියටම කළේ කියලා. මුලින්ම Gemini. මෙයා නම් කිරිබත් බෝල නිල් පාටින් හදලා. මේව ඇත්තටම කන්න පුළුවන්ද? ඊළඟට Claude. බලන්න නිල් පාට කුකීස් වගේ එකක් හදලා තියෙන්නේ. අන්තිමට ChatGPT. මෙයා හදුවේ හැමෝම පුදුම වෙන විදිහේ වෙනස්ම දෙයක්. මේකේ තියෙන ඩීටේල්ස් බලන්න. සාම්ප්‍රදායික රසයද නැත්නම් මේ AI තාක්ෂණයද? ඔයා කැමති මොකටද? Who won this battle? ඔයා හිතන දේ දැන්ම කමෙන්ට් කරන්න. අනාගතයේ තාක්ෂණය ගැන දැනගන්න Vertex subscribe කරන්න.